ඉතින් අපි YouTube කියන්නේ මොකක්ද කියලා කතා කරමු. මේ subscribe කියන කතා කරමු. ඉතින් මුල් කාලේදී මේ YouTube එක පාවිච්චි කරලා සින්දු අහන්න වගේ වැඩවල ඊට පස්සේ කාලෙකදී මේක ටෙක්නොලොජි ඒ වගේ තාක්ෂණය පැත්තෙන් කොමඩි පැත්තෙන් ඒ වගේ එන්න පටන් ගත්තා. ඉතින් කොහොම හරි මේක ලාංකිකයන් අතරත් පත් වුණා. ඉතින් ඒකෙන් ශ්‍රී ලංකාවෙත් ගොඩක් හොඳ ප්‍රසිද්ධ YouTube. ඉතින් ඊට පස්සේ ගොඩක් අයට තරගයක් ඇති වුණා මේ YouTube වලින් ඉස්සරහට යන්න. ඉතින් මම කියලා දෙන්න යන්නේ මේ subscribe කොහොමද වැඩි කරන්නේ කියලා. ඉතින් මේ subscribe තමයි ප්‍රධානම අවශ්‍යතාවය මේ YouTube වලින් ඉස්සරහට යන්න ඕන. ඉතින් ඒක සඳහා මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේක කරන්න ක්‍රම කිහිපයක් ගැන. මේ share කරලා title එක description එක tags link thumbnail එකෙන් තව ගොඩක් දේවල් වලින් ඔයාලට මේක ප්‍රසිද්ධ කරගන්න පුළුවන් ඒක. ඉතින් මේ YouTube ස්ලා ඉන්න ප්‍රමාණයට වඩා අලි social media වලින් ගොඩක් අය ඉන්නවා. ඉතින් ඔයාලට ඒවයින් ඔයාගේ channel subscribers ලගන්න පුළුවන්. ඉතින් වෙන ඒවා ඔයාලට ඒ නමින් දාන එක ගොඩක් වටිනවා. ඉතින් මේ තමයි ප්‍රධානම ඒවා කියන්නේ Pinterest WhatsApp, Instagram, TikTok, Facebook වගේ ඒවා තමයි. ඉතින් අපි ඉතින් තව මම මේක දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ මුලින් මම පෙන්නපු ඒවා මෙන්න මේවා ගන්න කියලා. ඒ ක්‍රම වලට ගන්න කියලා. ඉතින් උදාහරණයක් විදිහට මම මේ වගේ ස්ක්‍රැච් කියන්නේ මොකද්ද සිංහලෙන් කියන වීඩියෝ එක කරලා පෙන්නන්න. මම මේකේ ස්ක්‍රැච් ඉන් සිංහල කියලා සරලව දැම්මට මේකට අපිට දාන්න පුළුවන් සංඥාවක් ආකර්ෂණයක් ගන්න විදිහ එක. ඒ කියන්නේ හරියට ස්ක්‍රැච් ඉන් සිංහල with tips කියලා වගේ වලට tips and tricks වගේ වලට ඒ වගේ විදියකට දැම්මොත් මේ YouTube එකේ videos ගොඩක් ප්‍රසිද්ධ වෙනවා. මේ වගේ සංකේත යොදාගෙන වලට දැම්මොත් ඊටත් වඩා ප්‍රසිද්ධ වීමක් ලැබෙනවා. ඉතින් මේක save වෙවුවට පස්සේ වලට මේක save කරගන්න පුළුවන්. හරි අපි දැන් යමු මේ description කියන්නේ මොකද්ද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ description කියන්නේ මෙන්න මේ කොටසට කියලා. ඉතින් මේ description එක ගැන කතා කරනකොට මේ description එකේ මේ මුල් පේලි දෙක වගේ මේකේ මුලින් පේන්න ගන්න. ඉතින් ඔයාලට ඒක නිසා emojis පාවිච්චි කරලා දැම්මොත් මේක ගොඩක් ප්‍රසිද්ධ වෙනවා. තව ඔයාලට මෙන්න මේ විදියට මේකේ ඩෑෂ් එකක් දාලා දැම්මුත් ඒක සර්ච් කරනකොට ඒකත් සර්ච් වෙලා තමයි එන්නේ. How to ඉතින් මම දානවා මෙතෙන්ට scratch in Sinhala with tips and tricks කියලා. ඉතින් ඔයාලට මේ වගේ ක්‍රම වලට ඔයාගේ subscribe ගාන ලොකු ගානකින් වැඩි කර ගන්න පුළුවන්. ඉතින් මේකේ මම ඊළඟට කතා කරන්න යන්නේ තවත් එක වැදගත් මාතෘකාවක් ගැන. ඉතින් මේ මෙතන show කියන එක ලැබුවට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට වැටෙනවා. ඉතින් මෙතන තියෙනවා මේ ටැක්ස් කියලා එකක්. ඔයාලට මේක ඩෑෂ් එකක් ගහලා දාන්නත් පුළුවන් නැත්නම් එහෙම නැතුව දාන්නත් පුළුවන්. ඉතින් මේ ටැක්ස් ගොඩක් හදනකොට ඔයාලට ගොඩක් viewers ලැබෙනවා. viewers ලැබෙනවා කියන්නේ ඔයාලට subscribe වැඩියෙන් ලැබෙනවා කියන එක. ඉතින් ඒකත්
ඔයාලට ගොඩක් වැදගත් වෙනවා මේ YouTube එකේ ඔයාලගේ වීඩියෝ එක ප්‍රසිද්ධ කරනකොට. ඉතින් මේ ටැක්ස් එහෙම දානකොට ඔයාලට පුළුවන් තරම් ටැක්ස් දාන්න. එතකොට ඔයාලට වැඩියෙන් වීවර්ස් ලැබෙනවා. ඉතින් අපි තවත් යමු මේ වගේම වැදගත් මාතෘකාවකට. ඉතින් මම ඊළඟට කතා කරන්න යන්නේ මේ thumbnail කියන එක ගැන. ඉතින් ඔයාලටම හිතනෝ නේද මෙන්න මේ විදියට මුලින් වැටෙන එකකින් සේව් කරොත් මේකේ වැඩි ප්‍රසිද්ධ වෙන්නේ නැහැ කියලා ඔයාටම තේරෙනවා. ඉතින් මේ විදියට තියෙන වීඩියෝ එකක් කවුරුවත් මේක බලන කන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ upload thumbnail කියන එක ඔබලා ඔයාලට ඕන thumbnail එක ඇඩ් කරගන්න. ඉතින් මෙතනදී මේකෙන් ගිහිල්ලා ඔයාලට අවශ්‍ය හදපු thumbnail එක මේකෙන් upload කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකට මෙන්න මේ වගේ එකක් දැම්මහම ගොඩක් අය බලනවා කියලා ඔයාලටම තේරෙනවා ඇති. ඉතින් අපි යමු ඊළඟට වැදගත් මාතෘකාව ගැන. ඉතින් මම දැන් කතා කරන්න යන්නේ ඔයාලට තවත් වැදගත් වෙන තවත් දේවල් කිහිපයක් ගැන. ඉතින් ඔයාලට මේ වෝටර්මාක් කියන එකෙන් මෙන්න මේ හරිය වැටෙන නැත්නම් එහෙම වැටෙන එකෙන් ඔයාලට ලැප්ටොප් එක පාවිච්චි කරන අයට සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන්. ඉතින් ඒකෙන් පවා ඔයාලට සබ්ස්ක්‍රයිබ් වැඩි වෙනවා, අඩු වීමක් වෙන්නේ නැහැ. ඉතින් ඒ වෝටර්මාක් එකේ සබ්ස්ක්‍රයිබ් කියලා මෙන්න මේ විදියට වගේ වැටෙන විදිහ තිබ්බොත් ඔයාලට වැඩියෙන් සබ්ස්ක්‍රයිබර්ස් ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් ඒවයි තියෙනවා end screen කියලා එකක්. ඉතින් ඔයාලට ඒක තෝරගන්න පුළුවන් ඊළඟට බලන වීඩියෝ එක. ඉතින් ඒකෙන් ඔයාලට viewers ලැබෙනවා. ඒ වගේම ඒ බලන viewers ලට ඒක ඔයාගේ තව videos බලන්නත් පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මේ end screen එකෙන් subscribe කරන එක ගොඩක් තියෙනවා. ඔයාලට ඒකත් මැදට දාලා subscribe වන වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා ඔයාලා පාවිච්චි කරනවා නම්. ඔයාලට පුළුවන් ඒ end screen එකේ දාන අන්තිමටම තියෙන වීඩියෝ එක අවසානෙකට මෙන්න මේ විදියට වැටෙන කොටුවක් දාන්න. ඉතින් ඒකේ ප්‍රමාණ තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඒ ප්‍රමාණ වලට අනුකූලව එහෙම දැම් දාලා ඒකට මැදට ඔයාලා වීඩියෝ ඉන් ස්ක්‍රීන් එක දාන්න පුළුවන්. ඉතින් මේක subscribe කරන එකට මේ වගේ රවුමක් ඔයාලට දාන්න පුළුවන්.